සුසි පොඩ්ඩක් අපි කැමති ඔබත් එක්කත් කතා කරන්නට විශේෂයෙන්ම මේ මලල ක්‍රීඩාවෙන් ඔබ තරම් ජයග්‍රහණයක් ලබා දුන් කෙනෙක් නැහනේ අපිට කියන්න ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය මේ දරණ පරිශ්‍රමය ගැන මොකද හිතන්නේ අවසරයි ගරු සභාපතිතුමනි ඇත්තටම මේ මට හිතෙනවා ආයසරයක් දුවන්න මොකද අපි දිව්ව කාලේ එහෙම මේ මේ රටේ අපි ගේන්න පුළුවන් උපරිම ජයග්‍රහණ ගෙනාවා. ඉතින් විශාල ගෞරවයක් ගෙනාවා. ඒ වුණාට ඒ වටිනාකම් ඒ ජයග්‍රහණ සියල්ලක් බලනකොට අද තරුශිල හරි භාග්‍යවන්තයි. එදා සමහර අවස්ථා තුළදී ගරු සභාපතිව මම බැනුම් අහලක් තියෙනවා. මේ මේ අපේ තියෙන අසරණකම අපේ තියෙන අඩුපාඩුකම් අපේ තියෙන දුක අපිට තියෙන අවශ්‍යතාවය. ඉතින් මං හිතනවා ඇත්තටම ඔබතුමාට මුළු අපේ රටම වෙනුවෙන් මම ඇතුළු සමස්ත ක්‍රීඩකයෝ වෙනුවෙන් ඔබතුමාට අනේක වාරයක් ස්තුති නෙමේ පින් දෙන්න ඕනේ. මොකද මම වුණත් අද මේ මේ දරුවන්ට අද මේගොල්ලෝ කිනා ජයග්‍රහණයට අගය කිරීම වගේම මම මගේ දරුවෝ දෙන්නත් එක්ක මගේ දෙමව්පියොත් එක්ක කන බත් කටක් ගන්න පින් දෙනවා. මොකද ක්‍රීඩාවේ මා මේ රටට මේ මාතෘභූමියට ගෙන ගෞරවයට විශිෂ්ටම වටිනාකම දුන්නේ ඔබතුමා. ඉතින් ඒ නිසා හරිම අභිමානයක් තියෙනවා. මේ වගේ උදවිය තමයි අපේ රටේ ක්‍රීඩා විද්‍යුනුවට සංවර්ධනයට අවශ්‍ය. ඉතින් මේක හොඳ ආදර්ශයක් හොඳ මඟ පෙන්වීමක් හොඳ සිහිකැඳවීමක් සියලු දෙනාට ක්‍රීඩාවේ අභිවෘද්ධිය වෙනුවෙන් ක්‍රීඩාවේට සේවය කරන්න අපේ අනාගත පරම්පරාව රැකගන්න හොඳ කළමනාකාරීත්වයක් හොඳ වටිනාකමක් දෙන්න. ඒ නිසා ඇත්තටම ඉතාමත් වටිනවා විශේෂයෙන්ම පුහුණුකරුව මම හරි සතුටුයි සුසන්ත අයියා අපේ පුහුණුකරුව ඒ වගේම ප්‍රදීප් නිශාන්ත මට සමකාලීන ක්‍රීඩකේ ඉතින් පුදුමාකාර කැපකිරීමක් කරන්නේ ඔබතුමා මේ දරුවන්ට වඩා මේ පුහුණුකරුව පුදුම විදිහට කැපකිරීම කරන්නේ පුදුම මේ දුක්බර අවස්ථාවන් තියෙනවා. ඉතින් ඒ උදවිය අගය කිරීමම ඔබතුමාට ඒ පිනම ඇති ඇත්තටම මේ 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 සභාපතිකමේ ඉන්න තුල කාලය තුල නේද මේ මේ ක්‍රීඩාව වෙනුවෙන් දෙන වටිනාකම අපි හැමෝම ක්‍රීඩාවට අපිට දෙන ඒ අවස්ථාවට හරි ණය ගැති. මම ආඩම්බරනවා සමස්ත ක්‍රීඩාව වෙනුවෙන් ඔබතුමාට හිස නමලා ආචාර කරනවා ගරු කරනවා. ඒක මුළු ලෝකයටම ආදර්ශයක්. ඉතින් හරිම ශක්තියක් මේ දරුවන්ට ඔගොල්ලෝ අදිෂ්ඨාන කරන්න. ඔගොල්ලෝ මේ මේ ලද වටිනාකම මේ ලබා දුන්න අවස්ථාව රටට මීට වඩා විසිට ජයග්‍රහණයක් මම ලැබුවාට වඩා රම්පදක්කමකින්ම ඔලිම්පික් ජයග්‍රහී අවස්ථාවට ගෙනියන්න ඕගොල්ලෝ ශක්තියක් කරගන්න අවස්ථාවක් කරගන්න කියලා ඒ පණිවිඩය දෙමින් අපේ රටට තව තවත් මොනතරම් බාධක ගැටලු මගේ ජීවිතය ආව ඒ බාධක ඒ දේවල් එක ගත්තහම මං ලෝකෙ දින්නා. ඉතින් ඒ නිසා ඔබතුමාට ඔබතුමාගේ කල්පනාකාරීත්වය ඔය කල්පනා ශක්තිය හොඳට දුරදිග ගැන හිතලා බොහොම ආදරයෙන් සැහැල්ලුවෙන් හැම කෙනාගේම ආශිර්වාදයේ වැද්දි මේ ක්‍රීඩාවේ බැබලෙන්න පුළුවන් තවත් සේවය කරන්න පුළුවන් ඒ සේවය කරන්න අවශ්‍ය ශක්තිය ධෛර්යය ඒ ආශිර්වාදය අනිවාර්යයෙන්ම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අපේ ක්‍රීඩාවට ඒ සේවය අනිවාර්යයෙන්ම අවශ්‍යයි. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි සුසන්තිකා ජයසිංහ අපේ හිටපු ක්‍රීඩිකාවට. මේ මොහොතේ අපේ මතක් කළ යුතුයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය රුපියල් මිලියන 27ක මුදලක් අද දවසේදී මේ ක්‍රීඩිකාවන් වෙනුවෙන් ලබා දුන්නා.